දෙවි හාමුදුරුවනේ මේ ගැටි දරුවා. උතුම් බුදුරුවනේ ලොවුතුරු දහම් සරණේ සමග සගරුවනේ සදාවදි නමුව මෙතුන් සරණේ මේ කුල දෙවියෝ නම්ලත් අදිනි දෙවියෝ මధుර මහ දෙවියෝ මෙරඟට ඒ රථය ඇතුළු මේ දරුවන් සතු මේ සම මේ යතුරු පැදිය රථ වාහන ඔබ වහන්සේගේ මයුර වාහනය මේ හැම දෙරණ කඩවල නුවණ අසං වාහනය ආරක්ෂා කරන්න මහා විಷ್ණු දෙවි හාමුදුරුවන්ගේ වාහනය ආරක්ෂා කරන්න අසං දෙවියන් නාමයයි මම. යන්නේ වරද නොම වන්නේ දුකක් වරදක් නැත්නම් ඒ රථ වාහන සියල්ල ආරක්ෂා කරන්න. දෙවි විෂ්ණු දින ප්‍රභවන් ඒ දේව රාජං ඔබ වහන්සේ දරුවන්ට ආරක්ෂා කරවා දෙනවා පමණක් නොමේ. ඒ ආරක්ෂා කරවා දෙන ලද යතුරු පැදිය සියල්ලට පැමිණෙන්න තිබෙන භයානක මාරක බාධක කාර්මික දෝෂයන් වෙත් නම් ඒ නානා සුන්දර ජනවනිතා ගුණ අරපතිව සීසේයං නානා වර්ණක ඒ ස්ථානයට යොමු කරවා බලාදාම පිළන්දං එසේ යොමු නානා ශාස්ත්‍ර ප්‍රජානන ඥාන විසරද කීර්ති දාරං ලබන වසරේ නානා සෝමිත රත්න නිරන්තර ධාතෝතේ රැකවරණය සලස්වා දී වැඩ වදාළ දෙවි හාමුදුරුවනේ මේ යම් දරුවෙක් නව වෙළඳ කදිරණේ දේව ගෝවින්ද ආරම්භ කර ගැනීම හා ලෝක සාසනං ආරම්භ කර තිබෙන තේජනෝ භාවේන ස්ථානයේ ඒ දරුවන් වඩා වර්ධනය කර ගැනීම සඳහා කන්දගිරි මුදුනට බැඳ ඒ උඩුහුන් ඔබ වහන්සේ අප කැප භාග නගමයොරා පිට කන්ද සුර සම්ප්‍රාප්ත වෙනකොට ඒ අරමුණ ඒ දරුවන්ට නව නිවසක් නිර්මාණය කරගත්තා. සඩවතුර වැඩම කරව නිවසේ වැඩ කටයුතු දුරා කරගත්තා කියන සරසර දුනු රැගෙන තිර කර මයුර වාහන රැකවරණය කුරාදගෙන හර හරා කඳ කුමරු දෙවි වඩිමින හර හරා කඳ කුමරු වඩිමින දෙවි හාමුදුරුවෝ කාල පරිච්ඡේදය තුල සම්බුලාදි චන්දන සාමාන්‍ය පෙළ යන වුවම ධ්‍යාන වැනි ආදි කර්ම විභාගයන් සඳහා පූජයාමි ඉදිරිපත් වන යම් දරුවෙක් වාර වාර අද ඔබ වහන්සේ තුඩු වෙන් කළේ නම් ඒ තුඩු පොළ මේ මොහොතේ ඔබ වහන්සේ අප කැප බාරගෙන ගණදෙවි හාමුදුරන්ගේ රැකවරණය සරස්වතී දේවී දීප දූපේ ගන්ධ පුෂ්ප ආශිර්වාදයෙන් යම්බුලාදි චන්දන ඒ දරුවන්ට දෙන යන හෝම යන යාච ආදි කර්ම සේවිනං පූජයාමි වාර වාර සෞඛ්‍ය ලාභ හේතුජං යං කුමාර දේව රාජ ආදිපත්මං නමාමි. එසේම ගන්ධ ඒ ප්‍රශ්නයට අදාළ යම්බුලාදි චන්දනං යන හෝම යන යාච ආදි කර්ම සේවිනං පූජයාමි වාර වාර සෞඛ්‍ය ලාභ හේතුජං යං කුමාර දේව රාජ ආදිපත්මං දෙවි හාමුදුරුවනේ මේ දරුවන් කලකට වේලාවක මේ ගොවි තැන්පත් කරන්නේ නම් ආදි චන්දනං ධ්‍යාන හෝම ධ්‍යාන යාච ආදි කර්ම සේවිනං ගසා කරවා දෙන්න. ඒ තුළින් මේ දරුවන්ට කරුණක් බලාගෙන ලබන වසරේ ස්ථානයේ සම්ප්‍රාප්ත රැකවරණය සලස්වා දී වැඩ දෙවි හාමුදුරුවනේ මේ යම් දරුවෙක් දැනට රෝගාතුර තත්ත්වයට පත් වෙමින් ඒ රෝගය සුවපත් කර ගැනීම සඳහා අද ඔබ වහන්සේට තුඩු පණුරක් වෙන් කළේ නම් ඒ තුඩු පණුර ඔබ වහන්සේ අප කැප බාරගෙන ඒ රෝගය සුවපත් කර ගැනීම සඳහා දෙන්නා වූ ඖෂධ සියල්ලම දිව්‍ය ඖෂධයක් බවට පත් කරවා දී ශරීරගත කරවා දී ලබන වසරේ මේ ස්ථානයට එනකොට දෙවි හාමුදුරුවනේ ඒ තුළින් ඒ දරුවන්ට සාදු සිත් ඇති කරගෙන මේ ස්ථානයට සම්ප්‍රාප්ත වීම රැකවරණය සලස්වා දෙන්න. දෙවි හාමුදුරුවනේ මේ යම් දරුවෙක් නව රථයක් අපේක්ෂාවෙන් අද ඔබ වහන්සේට තුඩු පණුරක් වෙන් කළේ නම් ඒ තුඩු පණුර ඔබ වහන්සේ අප කැප බාරගෙන ලබන වසරේ එනකොට ඒ නව රථය ලබා ගත්තා කියන සාක්ෂි ඇති කරගෙන මේ ස්ථානයේ සම්ප්‍රාප්ත වීමට රැකවරණය සලස්වා දෙන්න. දෙවි හාමුදුරුවනේ එසේම මේ යම් දරුවෙක් විදේශගත වීම පිළිබඳව ඔබ වහන්සේට තුඩු පණුරක් වෙන් කළේ නම් ඒ තුඩු පණුර ඔබ වහන්සේ අප කැප බාරගෙන. දෙවි හාමුදුරනේ දරුවාට හැකි ඉක්මනින් විදේශගත වීමට අවශ්‍ය කරන සියලු ලිපි ලේඛන නොඅඩු ලොක්මාව ළඟාපත් කරවා දී දෙවි හාමුදුරනේ දරුවාට හැකි ඉක්මනින් විදේශගත වීමට ඔබ වහන්සේගේ ආශිර්වාදය සමග රැක වර්ෂණය කරවා දෙන සරස්වා ඔබ වහන්සේ වැඩ දෙවි හාමුදුරනේ මේ යම් දරුවෙක් අද තමන් දැනට කරන රැකියාව උසස් තත්ත්වයට පත් කර ගැනීම සඳහා ඔබ වහන්සේට තුඩු පඬුරක් වෙන් කළේ නම් ඒ තුඩු පඬුර ඔබ වහන්සේ අපකට බාරගෙන ඔබ වහන්සේගේ ආශිර්වාදයෙන් අදාළ බලධාරීන් වෙත ඒ සියලු ලිපි ලේඛන නොඅඩුව නොප්මාව ළඟාපත් කරවා දී දෙවි හාමුදුරනේ ඒ දරුවාට ඒ තුළින් උසස් තත්ත්වයට පැමුණා කියන ලබන වසර වෙනකොට සාක්ෂිත් ඇති කරගෙන මේ ස්ථානයට සම්ප්‍රාප්ත වීමට රැකවරණය සලස්වා දී වැඩ වදාළසේක්වා. දෙවි හාමුදුරුවනේ මේ යම් දරුවෙක් අද ඔබ වහන්සේට තුඩු පඬුරක් වෙන් කළේ නම් දෙවි හාමුදුරුවනේ නීතිමය පැත්තෙන් ඒ දරුවට යම්කිසි සහනයක් ලබා ගැනීම සඳහා අද ඔබ වහන්සේට තුඩු පඬුරක් වෙන් කළේ නම් ඒ තුඩු පඬුර ඔබ වහන්සේ අප කැප බාරගෙන ඒ අදාළ බලධාරීන් ඔබ වහන්සේගේ දේව ඇල්ම දේව බැල්ම දේව කරුණාව රැකවරණය යොමු කරවා දී දෙවි හාමුදුරුවනේ ඒ නීතිමය පැත්තේ ඒ කටයුත්තෙන් ඒ දරුවාට ඔබ වහන්සේ විජයග්‍රහණය ලැබුවාසේ ඒ දරුවාට ජයග්‍රහණය කළා කියන සාදු සිත් ඇති කරගෙන මේ ස්ථානයට සම්ප්‍රාප්ත වීමට රැකවරණය සලස්වා දී වැඩ වදාරන සේක්වා. එසේම දෙවි හාමුදුරුවනේ මේ යම් දරුවෙක් අද ඔබ වහන්සේට තුඩු පඬුරක් වෙන් කළේ නම් විවිධ අරමුණු පමුණුවා ගැනීමේ අභිලාෂයෙන් මුදුන් පමුණුවා ගැනීමේ අභිලාෂයෙන් අද වෙන් කළේ නම් ඒ තුඩු පඬුර ඔබ වහන්සේ අප කැප බාරගෙන ලබන වසරේ මේ ස්ථානයට සම්ප්‍රාප්ත වෙනකොට ඒ අරමුණු සියල්ලම සාක්ෂාත් වුණා කියලා සාදු සිත් ඇති කරගෙන මේ ස්ථානයට සම්ප්‍රාප්ත වීම රැකවරණය සලස්වා දෙන්න. දෙවි හාමුදුරුවනේ කියූ නොකියූ අරමුණු සියල්ලක්ම ඔබ වහන්සේ දන්නවා. ඒ අරමුණු සියල්ල මේ ගැති දරුවන්ට ලබන වසරේ මේ ස්ථානයට සම්ප්‍රාප්ත වෙනකොට සාදු සිත් ඇති කරගෙන මේ ස්ථානයට සම්ප්‍රාප්ත වීම රැකවරණය සලස්වා දී වැඩ වදාළා. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. අවසාන වශයෙන් දෙවි හාමුදුරනේ මේ ගැති දරුවන් තව සුළු මොහොතකින් මේ ස්ථානයෙන් බැහැර වීමට මොහොත ඒ මොහොතේ ඔබ වහන්සේගේ රණමයූර වාහනය ආරක්ෂා කරන්නාසේ මේ ගැති දරුවන් මේ ස්ථානයට සම්ප්‍රාප්ත වුණ ඒ ගැති කඩවර දෙවි හාමුදුරන්ගේ ආශිර්වාදයෙන් ඒ දරුවන්ගේ ගම රට බලා යන මොහොත දක්වා ඔබ වහන්සේ ආරක්ෂා කරවා දී දියුණු කරවා දී වැඩ වදාළා. සියලු දෙනාටම තුන්දුවන්ගේ පිහිටයි කතර සියඹලාවේ භාවනා යෝගී වැඩ වාසස්ථානය කරන කතරගම දෙවි හාමුදුරන්ගේ රැකවරණය ලැබේවා.